සුප්‍රසිද්ධ රංගන ශිල්පිනී සනුද්‍රි ප්‍රියසාද් සහ ගායන ශිල්පී දිනේෂ් ගමගේ ඊයේ දින විවාහ දිවියට පත් වුණා. මේ ඔවුන්ගේ විවාහය වෙනුවෙන් ශනුද්‍රි සමාජ මාධ්‍යයට එක් කළ සටහන උපුටා ගැනීම. මීට වසර 6කට පෙර මා හමු වූ ඒ අවුරුදු 26ක තරුණයාට අද අප දෙදෙනා විවාහ වෙයි කියලා එදා කිසිසේත්ම විශ්වාස කළ නොහැකි වනු ඇත. නමුත් බලන්න, අද සිට අප ස්වාමි පුරුෂයා සහ බිරිඳ. එදා සිට සෑම වසරකම ඔබව මා ළඟින්ම තබා ගන්නා ලෙස මම දෙවියන්ගෙන් ඉල්ලා සිටි බව මට මතකයි. මේ සුන්දර දිනය උදා කර දෙන්නට දෙවියන් වහන්සේ බොහෝ සෙයින් කැප වී ඇත. මා තෝරා ගැනීම ගැන ස්තුතියි මගේ තංගම්. මෙතැන් සිට මුළු ලෝකයටම එරෙහිව අප දෙදෙනා එකට සිටිමු. ඔබ සැමදා ආසාවෙන් නිවසට පැමිණෙන ආකාරයේ සතුට පිරුණු කැදැල්ලක් මම ඔබට ලබා දෙන බවට පොරොන්දු වෙමි. සැපයේදී මෙන්ම දුකේදීත් මගේ ජීවිතයේ ඉතිරි කාලය ඔබ සමග ගත කරන තෙක් මට ඉවසිල්ලක් නැත. මම ඔබට ආදරෙයි. ඔබේ බිරිඳ තංගම්. උපුටා ගැනීම අවසන්. මේ වගේ වීඩියෝස් දිනපතා නරඹන්න සබ්ස්ක්‍රයිබ් කර රැඳී සිටින්න අප සමග.